ෂණික කෝපය නිසා ජීවිතෙන් බන්දි ගෙවන්නට සිදුවුණ තරුණ පෙම්වතුන් දිවලකට සිදුවුණු අමිහිරි සිදුවීමකි මේ. වසර කරනාවක සිට පැවති ප්‍රේමයක් පෙම්වතා සහ පෙම්වතිය එකම වයසේ, දෙන්නටම අවුරුදු 24යි, දෙන්නම විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ. රණ්ඩු වෙවි යාළු වෙවි මේ ප්‍රේමය වසර 4ක් තිස්සේ පැවතුණා. ටික කාලෙකට කලින් පෙම්වතාගේ තාත්තා මිය ගියා. ඒ නිසා ඔහුගේ පවුලේ ආර්ථිකය සම්පූර්ණයෙන්ම බිඳුවට ඇද වැටුණා. ඔහු මේ ගැන සෑහෙන පීඩනයකින් පසු වුණේ. ඒත් ඔහු මේ ගැන තම පෙම්වතියට කිව්වෙත් නෑ. කොමින් කොහමාරි මේ ප්‍රශ්න නිසා මේ තරුණයාට තම පෙම්වතිය ගැන වෙනද වගේ හොයලා බලන්න බැරි වුණා. මේක ඇයටත් බොහෝ සෙයින් දැනුණා. ඇය නිතර තරුණයාගෙන් මේ වෙනසට හේතුව මොකක්ද කියලා ඇහුවත් ඔහු ඇයට ඒ ගැන කිව්වේ නෑ. ඒ ඔහු ළඟ සල්ලි නැති බව ඇය දැනගත්තොත් ඇය ඔහුව දාලයයි කියලා හිතන්. මොකද මේ තරුණිය පොහොසත් පවුලක කෙනෙක්. සිය පෙම්වතාගේ වෙනස් වීම පෙම්වතියට දරා ගන්න බැරි වුණා. ඒ නිසා ඇය තම මිතුරියකගෙන් මේකට උපකාරයක් පැතුවා. ඇය අපූරු උපදෙසක් දුන්නා. උඹ වෙන කොල්ලෙක් එක්ක යාළු වෙලා වගේ රඟපාපං. එතකොට අරු උඹ පස්සෙන්නේයි. යාළුවාගේ උපදෙස ක්‍රියාවට නැංවීමට පෙම්වතිය එකඟ වුණා. තම පෙම්වතිය තමාට වංචා කරනවා කියලා හිතපු පෙම්වතාට පාලනය කරගත නොහැකි කේන්තියක් ආවා. ඔබ මට අයිති නැත්තම් වෙන කාටවත් අයිති වෙන්න දෙන්නේ නැහැ. එහෙම හිතාගත්ත තරුණයා පහුවදාම තම පෙම්වතිය හම්බෙන්න ගල්කිස්සට ආවා. ගල්කිස්සට ආපු ඔහු පෙම්වතියත් එක්කගෙන ගල්කිස්ස මුහුදු වෙරළට ගියා. එහිදී දෙන්නා අතර බහින් බස් වීමක් සිදුණු අතර පෙම්වතාගේ කෝපය දෙගුණ තෙගුණ වුණා. ඔවුන් ආපසු එන්න සැරසෙද්දිම ආපු දුම්රියකට පෙම්වතා පෙම්වතියවත් තල්ලු කර ඔහු දුම්රියට පැන්නා. ක්ෂණික කෝපය නිසා සිදුවෙන්න පුළුවන් විනාශයක තරම දැක්ක නේද? මේක මීට අවුරුදු කිහිපයකට කලින් සිදුවුණු සිදුවීමක්.